මේ අපි මේ අබන්සකින් කතා කරන්නේ. ආ අනේ මට තියෙන ගාන කියනවයි සම්පූර්ණ චෙක් කරලා පොඩ්ඩක්. ගාන කීවේ? මොන ගානද? ආ මං හිතුවා අබන්සකේ මගේ වාරිකයක් තියෙනවා ඒක ගැන කියලා. ඒ වාරිකයක් ගැන නෙමෙයි, මේ අලුත් වාරිකයක් ගැන මං කතා කරන්නේ. මොකද්ද වාරිකේ? අර දොර දෙකේ ටීවී එකේ. මොකද්ද? අර දොර දෙකේ ටීවී එකේ ගත්ත එකට. ටීවී එක? ඔව්. ෆ්‍රිජ් එකද? ටීවී එක, TV එක. ටීවී එකක් කවුද? දොර දෙකේ ටීවී එක අර. දොර දෙකේ? ඔව්. කොහොම විහිළුවක් කරනවා? නැද්ද? දොර දෙකේ ටීවී එක? ඔව්. Phone number. Phone number නෙමෙයි. මයින්ඩ් අවුට් එක කොහෙද කාගේ හරි? මයින්ඩ් අවුල් නෑ, ඕපන් මයින්ඩ් කතා කරන්නේ. රජියා. ඇයි අනේ හිනා වෙන්නේ? හිනා වෙන්න දෙයක් නෑ ඉතින්. නෑ නෑ. මේ වන් බා දොර ෆ්‍රිජ් එකකට ඇස් එකක් අස්සන් කරා. මං හිතුවේ එක්ක නැත්තම් මේ මගේ වොෂින් මැෂින් එකේ වාරිකයේ තියෙන අවසාන වාරිකය මට දැන් දාගන්න බැරි වුණානේ මං කෝ ඔක්කොම දාන්නම් කියලා. ඒක චෙක් කරලා කියන්නේ මිනි ලැජ්ජයි බං. අයියෝ ඔයාගේ හිනාව නම් කැතයි ඈ. එන අසංවර හිනාවක් තියෙන්නේ. කියන්න අනේ. එව්වා නෙමෙයි දැන් අහන්නකෝ දැන් මේ ඔයා ඒ අරකේ මේ වාරිකය ගෙවන්න නෑ අබන්ස් එකේ. දැන් අපේ ආයතනයේනේ මොනවා වුණත් දැන් ඔයා වාරිකයක් ගෙව්වේ නෑ කියලා දැන් අපිට ආරංචි දැන් දැනගත්තා ඔයාගෙන්ම අපි. මේ කවුද මේ?